සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඔන්න ඉතින් අදත් අරගෙන ආවා ලස්සන ප්ලාන්ට් 6කින් පැකේජ් එකක්. අපි බලමු මේ පැකේජ් එකට මොනවාද තියෙන ප්ලාන්ට්ස් ටික කියලා. මේ පැකේජ් එකට ඉස්සල්ලාම තියෙනවා මල් දෙකක් එක්ක මෙන්න මේ වැනිලා යෙලෝ ප්ලාන්ට් එක. මේ විදිහට තමා තියෙන්නේ. දෙවැනියට තියෙනවා මල් දෙකයි කැකුලක් එක්ක ස්වීට් ඩ්‍රීම් ප්ලාන්ට් එකක්. ගොඩ උස නෑ මේ ප්ලාන්ට්ස් ටික. තුන්වෙනියට තියෙනවා මෙන්න මේ විදිහට තනි මලක් එක්ක සීඩ් ප්ලාන්ට් එකක්. හතරවෙනියට තියෙනවා මෙන්න මේ රේන්බෝ ප්ලාන්ට් එක. එයාගෙත් පළවෙනි මල තමා මේ පිපිලා තියෙන්නේ. මෙන්න මේ රේන්බෝ ප්ලාන්ට් එක තියෙනවා. මෙයාගේ තුන්වෙනි හතරවෙනි මල පිපෙද්දි තමා ලස්සනට තියෙන්නේ. මේ වගේ චූටි නෑ, ලොං ටේල් වෙලා ලස්සනට හැදෙනවා මල. පස්වෙනියට තියෙනවා මෙන්න මේ පින්ක් බර්ඩ් ප්ලාන්ට් එක. මල් තුනක් එක්ක තියෙන්නේ. මල් දෙකක් නම් පර වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට පින්ක් බර්ඩ් ප්ලාන්ට් එකක් තියෙනවා. හයවෙනියට තියෙනවා මල් තුනයි කැකුලක් එක්ක මෙන්න මේ චිරානෝ ප්ලාන්ට් එක. මෙන්න මේ චිරානෝ ප්ලාන්ට් එක, සීඩ් ප්ලාන්ට් එක, රේන්බෝ ප්ලාන්ට් එක, ස්වීට් ඩ්‍රීම් එක, මෙන්න මේ වැනිලා යෙලෝ එක, පින්ක් බර්ඩ් ප්ලාන්ට් එක. මේ ප්ලාන්ට් හයේ පැකේජ් එක ඔයාලට ගන්න පුළුවන් 4900කට. මේ පැකේජ් එක ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් 074 146 70 77 කියන මගේ WhatsApp number එකට මැසේජ් එකක් එවලා මේ ප්ලාන්ට්ස් ටික ඕඩර් කරගන්න පුළුවන්. එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.